Hi guys, welcome back to Tharaya official YouTube channel. අද අපි යමු අద్භූත පොකුණක් බලන්න යමු, හරිද? එහෙනම් ඉස්සරහා වීඩියෝ එකේදී අපි සෙට් වෙමු. හරි කොල්ලනේ, ඔයාලා මෙතන අද ඇවිල්ලා ඔයාලා මෙතන නයිට් මෝඩ් එක දාගන්න. මේ ගේම් එක ගහනවා නයිට් මෝඩ් එකෙන්, හරිද? ඊට පස්සේ මෙතන මේ පල්ලෙහා තියෙන B අකුරෙන් පටන් ගන්න තැන උඩ තියෙන B අකුරෙන් පටන් ගන්න තැන සිටි දෙක මාක් කරගෙන වීඩියෝ එකට යන්න. මෙතනින් ඔන්න ඔහොම තමයි පටන් ගන්නෙ. මෙන්න මේ මම මේ සූම් කරලා තියෙන ඔන්න ඔතන තමයි යන්න ඕන අපි, හරිද? ඔතනින් අපි දාලා ඉතින් අපි දාමු වමට දාලා ඔහොම කෙලින්ම යන්. මගේ බස් එක මේ ඩැමේජ් වෙලා තියෙන්නේ 130යි තියෙන්නේ. ඒ හින්දා පොඩ්ඩක් ස්ලෝ යන්නේ. ඒ වුණාට මං පොඩ්ඩක් වීඩියෝ එක ටිකක් ස්පීඩ් කරලා තියෙන්නේ අනිත් වීඩියෝ වගේම. නමුත් වමට දාලා අපි යන්. කියන්නම් දේවල් නෑ. කියන්න තියෙන්නේ ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා පොඩි සපෝට් එකක් ලබා දෙන්න ඔයාලට. මම දන්න තැන් ඔයාලට අනිවාර්යෙන් අරන් එනවා. ඉතින් කෙලින්ම යන්. හැමදාම ප්‍රශ්න හැමදාම රණ්ඩු උඹේ නෑ, තව ටිකක් ඉස්සරහට යන්න ඕන. හිතත් එක්කම රණ්ඩු මතකයි අතින් අල්ල මට දුන්න පොරොන්දු හොයනවා තාමත් දෙන්න කොතනද වැරැද්දු පළමු පාර මම දුන්න සමාව දෙවනි පාර අඳුරගත්තේ මම කෙනාව මම කැමති නෑ වෙන්න කලින් හිටිය සතාම ලබන භවය හරි වරෙන් මං විතරක් පතාන මං අහන්නේ උඹෙනුයි කැඩපත මතක හතරේ දුවන්නේ ඇගේ සලු පට උඹ විතරම හිටියේ මගේ තනියට අද මගේ තනියට මම තනියම. මෙතනින් අපි කෙලින්ම දාන්න ඕන, කෙලින්ම යන්න ඕන, හරිද? ඉතින් මම ඔය මං පෙන්නන්නේ ඒ පැත්තට දාලා දකුණට ඔහම කෙලින්ම යන්න, හරිද? ඊට පස්සේ ඔය ඉස්සරහා තැනින් අපි හරවන්න ඕන, දකුණට දාන්න ඕන. දකුණට දාලා තමයි යන්න ඕන. ඔන්න ඔහම ඉස්සරහට ගිහිල්ලා තව ටිකක් ඉස්සරහට ගියාම ප්ලේස් එක හම්බ වෙනවා. ඔන්න තියෙනවා ඔතනින් වමට දැම්මා, ඔතනින් දකුණට දැම්මා. මෙන්න මෙතන තමයි ප්ලේස් එක මේ තියෙන්නේ. ඔන්න මෙතන තමයි ප්ලේස් එක. ඔන්න ප්ලේස් එකට ආවා. එතනින් ඔය ඉස්සරහා තමයි පොකුණ තියෙන්නේ. මෙතන විශේෂත්වය තමයි මේ එක පොකුණකින් බැස්සම දැන් මම මේ බහින පොකුණෙන් මේ තමයි ඒ ප්ලේස් එක. ඔය තියෙන්නේ මේ තමයි. ඔන්න මේ පොකුණෙන් බැස්සම අනිත් පොකුණෙන් එළියට එන්න බෑ. අනිත් පොකුණෙන් බැස්සම මේ පොකුණෙන් එළියට එන්න බෑ. ඔන්න පොකුණෙන් බැස්සා. ඔන්න පොකුණෙන් බැස්සා හරිද? මේක නිකන් අර නිකන් සාප්පුවක් හංගලා තියෙනා වගේ තියෙන්නේ. හරිද? ඔන්න තුන්වෙනි කැමරාවේ මේ ඔන්න තට්ටු ස්ක්‍රීන් එකකුත් දැන් ඉස්සරහ යනකොට මම පෙන්නන්නම්. එතනින් යන්න බෑ. අනිත් පැත්තෙන් දැන් යන්න ඕන, හරිද? මේක නිකන් අර ගේම් එකටම හදලා තියෙන නිකන් සේෆ් හයිඩ් වෙලා තියෙන තැනක් වගේ එහෙම හදලා තියෙන මේ ඔන්න තට්ටු තැනක් තියෙනවා, හරිද? උඩට යනවා. උඩටම යන්න, උඩට ගියපුවම තව පොකුණකින් තමයි අපි එළියට වැටෙන්නේ. නෑ, මෙතන මේ පොකුණෙන් ලොකු පොකුණෙන් එළියට බැස්සම එතෙන්ට වැටෙන්නේ වෙන පොකුණකින් තමයි එළියට එන්නේ, හරිද? ඔයාලට මං අනිත් පොකුණෙන් එළියට බහැලා පෙන්නන්නම්. පේනවනේ නිකන් බුදු බංගලාවක් වගේ අභිරහස් පොකුණක වගේ ඔන්න අපි ආවා දැන්ට. ඊට පස්සේ අපි අනිත් පොකුණ හොයාගෙන යන්න. ඒකත් ඔය ළඟම තියෙන්නේ. චුට්ටක් එහා පැත්තට ගියා ඔය තියෙන පොකුණ. මෙන්න පොකුණ තියෙනවා. මෙතනින් අපි බහිමු. ඔව් මේ වල නෑනේ. ටිකක් කැරකි කැරකි ඉන්න ඕන හම්බ ටිකක් මේ ටිකක් සයිඩ් එකට අයිනින් වගේ තියෙන නේද? තාම නෑ. ඉන්න පොඩ්ඩක් මාත් හොයාගන්න. හම්බුණා. අන්න වැටුණා. ඔන්න ඔතනින් වැටුණාම අර භූත බංගලාවේ ඒ බංගලාවේ අර නිකන් තට්ටු බහැලා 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 ගිහිල්ලා අපිට උඩට යන්න පුළුවන්. ඔන්න තව තැනකින් ඔන්න බැස්සා. බැස්සට පස්සේ ඔන්න අනිත් පොකුණෙන් උඩට එනවා. කොහොමද? ඔන්න මැජික්. අනිත් පොකුණෙන් උඩට එනවා. අර පොකුණෙන් බැස්සම මේ පොකුණෙන් උඩට එන්න පුළුවන්. මේ පොකුණෙන් බැස්සම අර පොකුණට යන්න පුළුවන්, උඩට එන්න බෑ. එහෙම සීන් එකක් තියෙනවා. ඔයාලට මං බස් එකේ කැමරා තුන්වෙනි කැමරා දාලා පෙන්නනවා. මෙන්න ඔන්න පොකුණේ. ඔය පළවෙනි පොකුණ ඒ චුට්ටක් එහා පැත්තෙන් දැන් දෙවෙනි පොකුණ තියෙන්නේ. හරිද? ඔන්න දෙවෙනි පොකුණ හරිද? එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ.